So දවසක් කියලා පිළිගන්නවා Pabaya YouTube channel එකේ දුන්නා. අද අපි බලගන්න යන්නේ කොහොමද මෙන්න මේ වගේ 3D effect එකක් ඕගොල්ලෝ Premiere Pro එක ඇතුලේ හදාගන්නේ කියලා. මුලින්ම අපි කරන්නේ Premiere Pro එකට ගිහිල්ලා sequence එක create කරගෙන ඕගොල්ලෝගේ video footage එක timeline එකේ drag and drop කරගන්නවා. ඊට පස්සේ effect control panel එකට ගිහිල්ලා 3D කියලා search කරලා මෙන්න මේ basic 3D කියන effect එක ඕගොල්ලෝගේ video footage එකට drag and drop කරගන්න ඕනේ. ඊට පස්සේ ඕගොල්ලෝ effect control panel එකට ගිහින් බලුවට පස්සේ මෙන්න මේ basic 3D කියන effect එක add වෙලා තියෙනවා. ඊට පස්සේ ඒකේ tilt swivel සහ ඒක scale position කියන හතරටම ඕගොල්ලෝ ඉස්සරහින් තියෙන stop watch එක select කරගන්න ඕනේ. ඊට පස්සේ මම මේ වීඩියෝ ටික tilt කරගෙන swivel කරගන්නවා. එතකොට අපේ වීඩියෝ වල චුට්ටක් 3D look එකක් එනවා. ඊට පස්සේ scale කියන එකෙන් zoom කරගෙන position එක හදා ගන්නවා. ඉතින් මේක animate කරාට පස්සේ ඒ කියන්නේ අර stop watch select කරලා animate කරාට පස්සේ ඕගොල්ලන්ට මෙන්න මේ වගේ ලස්සන 3D effect එකක් එනවා. ඉතින් මේක ඕගොල්ලන්ට එක එක විදිහට customize කරගෙන හදා ගන්න පුළුවන්. ඉතින් මේක තමයි basically හදා ගන්න විදිහ මේක. ඉතින් මේ පුංචි වීඩියෝ එකෙන් මම ඕගොල්ලන්ට ගෙනාවේ කොහොමද මෙන්න මේ වගේ 3D effect එකක් හදාගන්නේ කියලා. මේ වගේ තවත් වීඩියෝස් මගේ YouTube channel එකේ දැනටමත් upload කරලා තියෙනවා සහ upload කරන්නත් ඉන්නවා. ඒකින්ද මතක ඇතුව subscribe කරලා ඊට හැපත් තියෙන bell icon එක press කරලා all දාගන්නත් අමතක කරන්න එපා. මේ වීඩියෝ හොඳයි කියලා හිතනවා නම් like කරන්න, යාළුවට වටේ කියලා හිතනවා නම් share කරන්නත් අමතක කරන්න එපා. එහෙනම් ඉතින් ඊළඟ වීඩියෝ හැමෝටම මම කියනවා ඕගොල්ලන්ට සුබ දවසක්.